අයිබෝවන් මම මානෙල් ගමගේ මගේ YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. මෙතෙක් කරගෙන ආ වැඩසටහන් පිළිබඳව ඔබේ ප්‍රතිචාර ගැන හරිම සතුටුයි. හුඟක් දෙනෙක් ඒකෙන් ප්‍රයෝජන ගත්තා කියලා විශේෂයෙන්ම රෙදි පින්තාරු කලාව ගැන හුඟක් දෙනෙක් පිටරට ඉන්න අය මෙහි ඉන්න අය කවදාවත් කරපු නැති අය බලලා ඉගෙන ගත්තා කියලා තියෙනවා. ඉතින් ඒක තමයි මගේ බලාපොරොත්තුව. ඉතින් ඔයගලන් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. තව කෙනෙකුට බලන්න share කරන්න, comment කරන්න, like කරන්න, විශේෂයෙන්ම share කරන්න. මොකද දැන් හුඟක් දෙනෙක් ඉන්නවා දැන් මේ වගේ දෙයක වටිනාකම දන්නේ නැති. ඒගොල්ලන් කියන්නේ එහෙම ඇයිට මේ වගේ කලාවක් කරනවා නම් විශේෂයෙන්ම මේ දවස්වල හුඟක් අය ගෙදර ඉන්නවා. පොඩි ළමයි ගෙදර ඉන්නවා. මේක ළමයින්ට උනත් බලලා කරන්න පුළුවන්. මොකද පස්සේ කාලෙක හරි තමුන්ගේ ජීවිතයේ අතේ දෙයක් ඉගෙන ගත්තොත් අපි නොහිතන අවස්ථාවක ප්‍රයෝජනවත් වෙනවා. තමුන්ගේ ගෙදර අලංකාර කරගන්න, ස්වයං රැකියාවක් සඳහා තෑග්ගක් දෙන්න ඕන දෙයකට ඇත්තටම ඉතින් ඒ වගේ දෙයක් කරන එක හරිම කාලය නාස්ති කරනවට වඩා මේ වගේ දෙයකින් තමුන්ට ලොකු ප්‍රයෝජනයක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒක හින්දා මම කැමතියි තමුන් බලලා තව කෙනෙකුට බලන්න ෂෙයා කරනවා නම් විශේෂයෙන්ම අර රතු එලාම් බෙල් එක ක්ලික් කරන්න. එතකොට ඔබට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් දැනුම් දීමක් කරනවා. අනිත් එක දැන් හුඟක් දෙනෙක් කිව්වා මේක ෆැබ්‍රික් පේන්ටින් එහෙම පිළිවෙලට බලන්න. සමහර වීඩියෝස් හොයාගන්න බෑ කියලා. ඉතින් එතකොට අර ප්ලේලිස්ට් කියලා තියෙනවා. ඒකට ගිහිල්ලා ඒක මුල ඉඳන් ඒකේ තියෙනවා එකේ ඉඳන් අවසානය දක්වා මම මෙතෙක් කළ ෆැබ්‍රික් පේන්ටින් වීඩියෝ. ඉතින් ප්ලේලිස්ට් එකේ එම්බ්‍රොයිඩරි එකට ගියොත් එම්බ්‍රොයිඩරි තියෙනවා. ඉතින් ඒ වගේ බලන්න. ඉතින් කැමති කෙනෙකුට මගේ පොත් අරගෙන ඉගෙන ගන්න පුළුවන්. පොත් නිර්මාණය කරලා තියෙන්නේ තනියම ගුරුවරයෙක් නැතිව තනියම කරගන්න පුළුවන් ආකාරයට මගේ පොත් 13ක් තියෙනවා. එක මෝස්තර පොතක් තියෙනවා. ඒකේ හරිම ලස්සන මෝස්තර තියෙනවා. ඇඳ ඇතිරිලි මේසරේදී ඇඳුම් සඳහා ගැලපෙන. ඉතින් කැමති කෙනෙකුට ඒවා ගන්න පුළුවන්. ඒ වගේම පන්ති ගැන ඇහුවා අයට දැනට මං සාමාන්‍ය පන්තිය නම් නවත්තලා තියෙන්නේ මේ දවස්වල. නමුත් ඔන්ලයින් ක්ලාසස් කරනවා. ඒක ඉතින් බොහොම කිහිප දෙනෙකුට තමයි කරන්න පුළුවන්. කැමති අයට ඔන්ලයින් ක්ලාස් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් අද කරන්නේ අර කලින් අපි කරපු මලේ කොලය කොහොමද කරගන්නේ කියලා. අපි අර එම්බ්‍රොයිඩරි මලක් ඉගෙන ගත්තා රෝස මල. ඉතින් ඒකට අපිට ඇත්තටම කොළ මහන ක්‍රම රාශියක් තියෙනවා. මේක කොළ මැස්ම ලීෆ් ස්ටිච් කියලා අපි හඳුන්වනවා. දැන් අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. අපි රෝස මලේ කොළය මහගන්නේ කොහොමද කියලා බලමු. දැන් ඒකට අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ අපි කොළයක් ඇඳ ගන්නවා. ඉතින් මතකයිනේ අපි හැමතිස්සෙම පැන්සල තමයි පාවිච්චි කරන්නේ, පෑන පාවිච්චි කරන්නේ නැහැ. අපි මේ වගේ කොළයක හැඩයක් ඇඳ ගන්නවා. මැද වෙන් කර ගන්නවා ওই විදිහට. මම හිතනවා මේක පේනවා කියලා. මේ කොළ වර්ණ නූල සහ මේ ඉඳි කටුව තමයි අපි මේ කොළය මැසීම සඳහා භාවිත කරන්නේ. මෙතන කොළය මැසීම සඳහා අපි 4 පටක් තමයි නූල පාවිච්චි කරන්නේ. රෝස කොළය පොඩක් තද පාටයි. ඒකයි අපි තද කොළ නූලක් ගන්න. මේක මහන්න කොළ මසීමට මැහුම් ක්‍රම රාශියක් තියෙනවා. අද මහන්නේ කොළ මැස්ම නැත්නම් ලීෆ් ස්ටිච්. ලීෆ් ස්ටිච් කියලා අපි මේ කොළ මහන මැහුම් ක්‍රමය හඳුන්වනවා. මෙතන තුඩෙන් මතු කරනවා. මතු කරලා පොඩ්ඩක් පහතට දිග කෙලින් මැහුමක්. අපි කෙලින් මැහුමක් මේ ආකාරයට දා ගන්නවා. දැන් ඊටාම ළඟින් ඉඳි කටුව පිටතට ගන්නවා. මෙතන චුට්ටක් ඕවර්ලැප් වෙන්නේ. අන්තම් බොහොම පොඩ්ඩක් ඕවර්ලැප් වෙන්න. මැහුමක් දානවා. ඊළඟට නැවත අනෙක් පැත්තෙන් ඒ ආකාරයමයි. දැන් මේ මල මසා ගැනීමට
මගේ මේ මල මහන වීඩියෝ එක බලන්න. දැන් කොළය වෙන වීඩියෝ එකකින් කරා මොකද නැත්තම් මේ වීඩියෝස් දිග වැඩි වෙන නිසා මේ ආකාරයට වමේ සිට මැදට දකුණේ සිට මැදට ඕක තමයි ලීෆ් ස්ටිච් එක. මේක ඊටාම ළඟ මැහුම් අපි හුඟක් ළඟින් එකකට එකක් හුඟක් ළඟින් මහන්නේ ඒ මේ පොඩ්ඩක්වත් මැද හිඩසක් තියන්න එපා. හොඳට කොලේ පිරීලා තියෙන්න ඕනේ අපි මහල ඉවරුණා. ඒ වගේම මේ දැන් අපිට මෙහෙම පැහැදිලි රේඛාවක් තියෙනවා. ඔය රේඛාව මත තමයි මහන්නේ. දැන් මේ ආකාරයට ඉතින් දැන් මේ වගේ මැහුමක් කරනකොට හරීම පරිස්සමෙන් කරන්න ඕනේ, පිළිවෙලට කරන්න ඕනේ. ඔයගොල්ලන් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, ඒ වගේම තව කෙනෙකුට බලන්න share කරන්න. මොකද එතකොට තවත් කෙනෙක් මේකෙන් ප්‍රයෝජනයක් ගන්නවානේ. මොකද මේ දැන් මේ දවස්වල මේ කියලා දෙන මැහුම් හරිම පහසුයි, හරිම ලේසි. ඕන කෙනෙකුට කරන්න පුළුවන්. මේ දවස්වල ළමයිනුත් ගෙවල් වල ඉන්නවානේ. ඉතින් ඒගොල්ලන්ට උනත් ඇත්තටම මේ වගේ දෙයක් ඉගෙන ගත්තොත් හුඟක් හොඳයි. අතේ දෙයක් මේ මහන්න ඉගෙන මේ මලක් මහන්න තමුන්ගේ කොට්ටුරේකට ඇඳුමකට මලක් මහගන්න ඉගෙන ගන්න එක හරිම වටිනා දෙයක් නේ. ඉතින් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න ඒක නිසා. ඉතින් කමෙන්ට් කරනවා නම් මම ඉතින් හරිම කැමතියි. මොකද මම කැමතියි ඔයගලන් කමෙන්ට් කියවන්න. එතකොට මට ඔයගලන්ගේ අදහස් දැනගන්න පුළුවන්. මොකද channel එක වැඩි දියුණු කරගන්න තව මොනවද කරන්න ඕනේ? එතකොට ඕගලන් තව කරනවට කැමති මොනවද? ඒ වගේ ඉතින් ඔබේ අදහස් මට දැනගන්න පුළුවන්. channel එක මගේ මේ වීඩියෝ එක යටින් කමෙන්ට් කරොත් ඉතින් කමෙන්ට් කරනවා නම් මම හරිම කැමතියි කමෙන්ට් බලන්න කියවන්න. ඉතින් තව ඉදිරියට මොනවද කරන්න ඕනේ කියලාත් ඕගලන්ට වඩා වැදගත් වෙන්නේ මොනවද කියලාත් කියන්න. ඒ වගේම මගේ page එකට සහ group එකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් සම්බන්ධ වුණාම ඕගලන්ට තමුන්ගේ නිර්මාණ එකේ පළ කරන්න පුළුවන්. page එක Manel Gamage Academy of Arts and Crafts. group එක fabric painting and handicrafts. ඉතින් ඒකේ මගේ ශිෂ්‍යාවන්ගේ නිර්මාණ මම දානවා. දැන් මේ දවස්වල නම් ඉතින් සාමාන්‍ය පන්ති පැවැත්වෙන්නේ නැහැ. ඔන්ලයින් ක්ලාසස් විතරයි පැවැත්වෙන්නේ. ඉතින් ඕගලන්ටත් කැමති කෙනෙකුට ඔන්ලයින් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. අපි WhatsApp හෝ Viber හරහා තමයි ක්ලාසස් කරන්නේ. ඉතින් තනිව කරන්නේ. හුඟක් අයට කරන්න අමාරුයි ඒක නිසා. ඉතින් නමුත් මට දැන් මම තේරුම් ගත්ත එක හරීම මේ ප්‍රතිඵලදායකයි කියලා. මොකද හුඟක් අයට තමුන්ට පහසු වෙලාවක් තෝරගන්න පුළුවන්. අර පුඩි බබාලා හැම ඉන්න අයට එන්න අමාරු අයට මේක හරීම පහසුයි. ඉතින් එහෙම කැමති කෙනෙකුට දෙන්න පුළුවන්. මේ කියලා දෙන එක නම් මම දැන් පන්තියේ කියලා දෙනවා වගේම කියලා දෙනවා. ඉතින් මේක බලාගෙන ඕනම කෙනෙකුට මේක කරගන්න පුළුවන්. ඔය වගේ අර කොලේ හැඩය රැකගෙන කරන්න ඕනේ. ඒක තමයි හරීම වැදගත්. දැන් අපිට මෙතනින් මේ තව එක මැහුමක් දෙකක් දාලා කොලේ නවත්තන්න පුළුවන්. මොකද දැන් කොලේ සම්පූර්ණයෙන්ම පිරීලා තියෙනවා. හරි.
දැන් ඔබට පේනවා අපි කොච්චර පහසුවෙන් කොච්චර ඉක්මනට මේ කොළය මහගත්තද කොච්චර ලේසියෙන් මහ ගන්න පුළුවන්ද මොකද මේ අපි දැන් අද ඉගෙන ගත්තේ leaf stitch නැත්නම් කොළ මැස්ම මේක වම් පැත්තේ සිට දකුණට දකුණු පැත්තේ සිට වමට කෙලින් මැහුම් වලින් තමයි මහන්නේ. ඉතින් මම හිතනවා ඔබත් මේක අත්හදා බලයි කියලා මම ලං කරලා පෙන්නන්නම්. අපි රෝස මලක් නිසා අර කොළය තද වර්ණ ගන්නවා. මේක අපි කොළ මහන එක ක්‍රමයක්. අපි ඉදිරියට බලමු තව ක්‍රම රාශියක් තියෙනවා. මේ තියෙන්නේ මගේ hand embroidery පොත. මේකේ මැහුම් ක්‍රම 100ක් තියෙනවා. දැන් අද අපි මහපු කොළ මැස්ම අපි බලමු මේ පොතේ තියෙන රූප සටහනින්. මේ පොතේ ඉතින් ට්‍රේස් කර ගැනීම, රිදි තෝරා ගැනීම, ඉදිකට තෝරා ගැනීමේ ඉඳලා මැහුම් ක්‍රම විවිධ මැහුම් ක්‍රම රාශියක් තියෙනවා. දැන් මේ තියෙන්නේ කොළ මැස්ම. දැන් මේක දිහා බැලුවම පේනවා මෙහෙම ඉස්සෙල්ලා අපි කෙලින් මැහුමක් දැම්ම. ඊට පස්සේ වමේ සිට දකුණට, දකුණේ සිට වමට, වමේ සිට දකුණට. ඕක ඇත්තටම හරිම ලේසි සරල මැහුමක්. කොළ මහාන අර ක්‍රම රාශියෙන් ඊටාම සරල ලේසි මැහුමක්. ඉතින් මම හිතනවා ඔබත් මේක අත්හදා බලයි කියලා. මේක දැන් රෝස කොළේ සඳහා පමණක් නෙමෙයි. නොඑක් කොළ සඳහා අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන් මහලා අර කලින් මලත් සහ මේ කොළෙත් මහලා ඇඳුමකට, ලදරු ඇඳුමකට, ළමා ඇඳුම්, කාන්තා ඇඳුම්, සාරි, ඔය ඕනෑම දෙයකට ඇඳ ඇතිරිලි, මේසරේදී බිත්ති සැරසිලි මේ ඕන දෙයකට මේ මල සහ මේ කොළය පාවිච්චි කරන්න පුළුවන්. හරිම ලේසි, බොහොම ඉක්මනින් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔබත් මේක අත්හදා බලයි කියලා.